റൈറ്റ്, അപ്പോൾ ഞാൻ സുബറു സിക്സ് സീറ്റിൻ്റെ 2007 എഞ്ചിനിക്ക് ടൈമിംഗ് ചെയിനൊക്കെ ഗലവണ്ടിയാണ്. ചെയിനെ ഗലവണ്ടി ചില ടൈമിംഗ് മാർക്കുമായിട്ട് കണ്ടുപോണം. ടൈമിംഗ് മാർക്കുമായിട്ട് കണ്ണ് റൈറ്റ്, അപ്പോൾ ഡാംപ് പുളിയെ മെത്തനത്തെ ധാര കറവ് കണ്ണ് പുളുവാൻ അപ്പോൾ മെത്തനത്തെ കറവ് കണ്ടുപോണം. റൈറ്റ്, മാം പിന്നെ ടൈമിംഗ് ചെയിനൊക്കെ മീക്ക് నిన్న మీ మీ ట్రయాంగల్ లెక్క లైన్ విండోన నిన్న మీ మీ ఇరత్ ఎక్క నిన్న మీ ట్రయాంగల్ లెక్క లైన్ విండోన మీ సెంటర్ ఇరత్ ఎక్క అండ్ మీకే మీ కీ ఎక్క ఉడట తీయండోన కీ ఎక్క ఏ వగేమ మీకే మీ తీన ట్రయాంగల్ లెక్క പേരുമായി മീ ട്രയാങ്കിളിലൊക്കെ ഉടുത്ത് തീയണ്ടോണ അപ്പുവേണ്ട മീക്ക് ഒക്കെ പേരുമായി പിന്നെ മിത്ര തീയണി മീ തീയണ മീ ഡോട്ടൊക്കെ മീ ഡോട്ടൊക്കെ പിന്നെ മീ പത്ര തീയണ്ടോണ ഈ വകയും മിത്ര മേക്കാത്ത മേമ ഉടട്ട് തീയണ്ടോണ മീ അട്ടേക്ക് എട്ട മെത്തന തീയനൊക്കെ മീൻ ഉടട്ട് തീയണ്ടോണ എന്നൊക്കെ മീ അട്ട തീയണ്ടോണ ഓക്കെ മേക്ക് വോട്ട പമ്പൊക്കെ മേക്ക് വോട്ട പമ്പൊക്കെ വോട്ട പമ്പൊക്കെ മാക്കി അക്നേ മേക്കത്ത് മേക്ക് ഫ്രീ വീലിലാക്കി മേക്കടത്ത് മാക്കി അക്നേ എന്ന് മേക്ക് മേക്ക് ലൈനോ വിധിയായിട്ട് മങ്ങോക്കളാണ്ട് കീയാണ് ഇക്ക മതി അപ്പം ടൈമിംഗ് മാർക്കുകളുടെ ഗത്തമ ഈ മാർക്ക് ഏ തമ ടൈമിംഗ് മാ ഫയറിംഗ് ഓർഡറുടെ മാർക്ക് കഴിഞ്ഞ വിധിയെ നമുത്ത് മേക്ക് അപ്പം ഗലവുകട പാസ്സേ ദാദി അനിവാര്യം വരാനുണ മീ ചെയിൻ വല്ല ചെയിനൊക്കെ തീയണവ മേക്ക് എത്ര മിത്തന മാർക്ക് കത്തിബുണ്ട് മിന്നെ മിത്തൻ്റെ ദങ് ബല പേരമെത്തി പിന്നെ മിത്തന മേക്കേ മേ മേ മാർക്കിക്കട്ടെ മിത്ര മാർക്കേ അക്കേ ഈ മാർക്കിൻ്റെ മുമ്പ് മാർക്കേ അന്നേ എത്തക്കോട്ടെ മാർക്കേ അന്നേ തിനി സാത്തമ്മ പ്രശ്നത്തിൽ നമ്മൾ ഭയണ്ടത് തന്നെ ചെയിനെ ഗലവിടെ ചെയിനിക്ക് എത്തിയെന്ന് പറയാ ഇക്ക ഇക്ക പുറുക്ക ഡാക്ക് കല്ല തീയണമാണ് ഈ മാർക്സ് വല്ലട്ട് ഗണ്ണനി സാർ നമ്മൾ പെണ്ണെണ്ണ മുകളിൽ ഈ ഡാക്ക് കല്ല തീയുന്ന പുറുക്ക റൈറ്റ് മേ തീയണി മേ തീയണി പുറുക്ക ഇതൊക്കെ ഇതൊക്കെ మీ పురుక ఒక్క లైట్ కలర్ మీక డార్క్ ఇక పురుక మీ డార్క్ పురుక ఎండోన మెన్నమే మెన్నమే ఇరట ఏవగే తవ డార్క్ ఏవగే ప్లేసెస్ తునక్ తీనవా తునక్ హో దెకక్ మట గెలబడ పస బలాగన్న పులువా ఎతకొట ఈ డార్క్ ప్లేస్ ఎక అపి చైన్ ఎక దాద్ది మెతన్ టెకై ఏవగే మే తీన్న మెతన్ മിത്ര മിത്ര മീ ഡോട്ട് മേ ഡോട്ട് കട്ടായി മേ ഡോട്ട് കട്ടായി മേ ഡോട്ട് കട്ടായി മേഡ് കട്ടായി ഡാർക്ക് പ്ലേസ് പിന്നെ മെത്തൻറ്റായി മെത്തൻറ്റായി പ്ലേസ് ഉണ്ടാമ ഇത്ര ഒക്കെ ഗീല വെട്ടിന്നെ ഇത് ബസ് ഓ മെത്തൻറ്റത്ത് ഡാർക്ക് പ്ലേസ് ഒക്കെ വെട്ടണം നമുക്ക് ഇത്ര വെട്ടണ ബസ് മെത്തന ഓട്ടോമ സെറ്റിനോ എണ്ണോണ ടൈമിംഗ് ഒക്കെ ഇതി ഏവകി തമാ മേക്ക് ടൈമിംഗ് ദാകന്നെ നെത്തങ് ലുക്കുറ ടൈം മാക്കേ റൈറ്റ് മമ്മ പെണ്ണ ഉഗ്രണ്ട് മേക്ക് ദാദിത് കൊഹമ്മദ് മേക്ക് ദാകന്നെ കീട ദപ്പി ആൻഡ് ഏവകി തവേക്കാക്ക് മേക്ക് ചെയിനൊക്കെ ഗലോ ചെയിനൊക്കെ ഗലവണ്ടി ഇസല്ല നക്കണ്ടത് മേ ക്യാം ബോൾട്ട് മേ ബോൾട്ടക്ക് മേ ബോൾട്ടക്ക് മേ ബോൾട്ടക്ക് മേ ബോൾട്ടക്ക് മേക്ക് മേക്ക് എലൻ കീ ആൻഡ് ബോൾട്ടിക്ക് ഒക്കെ ബുറു കരകണ്ട് ഏവകേമ മങ്ങാട്ട് കീറ തിന്ന പൊടി പൊടി ടീപ്പെക്കാക്ക് അപ്പം ഇല്ല മാനക സ്പെഷ്യൽ ടൂളിനെ ഇക്കണിസ മമ്മ യൂസ് കറപ്പ് വിധിയത്തമ്മ മീ ഹെമ വീലക്കേ മീ വരണ്ട് മീ മേക്ക് ദിഗായി പിന്നെ മേക്ക് ഞാനും എത്തുള്ളൂ കേട്ടോ മീക്ക് എത്തുള്ളൂ കീയാറ് പാസ്സേ അപ്പം പുലുവാ മെത്തൻ്റെ അലന്നൊക്കെ ദാല മേമ ബുറു കരകണ്ട് മീക്ക് ഹാട്ട് മീ ഹാട്ട് എന്നെ ഏവകേമ മെതനത്ത് പുലുവാ മെതനത്ത് തീയണം മുന്നേ മെഹമ ദാകത്തമ്മ മുന്നേ മെഹ ദാല ഹീര കരപ്പുവാമ മേക്ക് ബുറു കരകണ്ട് പുലുവാ ലൂസ് കരകണ്ട് പുലുവാ
මේ කොහෙවත් යන්නේ නැහැ. ලූස් කරගන්න පුළුවන්. හැබැයි ටයිට් කරද්දි පොඩ්ඩක් බලන්න ඕන මේක කොච්චර ටයිට් වෙනවද කියලා. මම කියනනම් ටයිට් වෙන මේ ගානක් කියන නිව්ටන් මීටර් කොච්චර දනවද කියලා. ඒ වගේම උඩ කෑම් එක ගලවද්දි මෙන්න මෙතන තියෙනවා කෑම් එකේ තියෙනවා මෙතන හෝල්ස් 3 හෝල්ස් හෝල්ස් නැතිනම් මේකේ ත්‍රෙඩ් එක තියෙනවා. මේ බලන්න ත්‍රෙඩ් එකට මම මේ මෙන්න මේ වගේ 12 mm බෝල් දෙකක් මෙතන දාගෙන ඊට පස්සේ ක්‍රෝබාර් එක අරගෙන මෙන්න මෙහෙ ක්‍රෝබාර් එක තියලා මෙතන 10 mm ඇලන් කී එක මෙන්න මේකට ඇලන් එක දාලා මෙන්න මෙහෙම අල්ලනවා. ඉතින් මෙන්න මෙහෙම ඇලන් එක දාලා මෙන්න මෙහෙම අල්ලලා මෙන්න මෙහෙම බුරු කරගත්තම මේක බුරුල් වෙනවා. ඉතින් හරිම ලේසි විදියක්. පොඩ්ඩක් කෙයාර්ෆුලි කරන්න ඕන. ඒක ඊටකට පස්සේ මේක ගලවන්න පුළුවන්. මෙන්න මේක ගලවලා මෙන්න මේ පැත්තට මෙහෙම දාගන්න පුළුවන්. දාලා ක්‍රෝබාර් එක දාලා මෙහෙම අල්ලගෙන මෙහෙම ගලවන්න පුළුවන්. ඉතින් එහෙම තමයි මේ බෝල්ට් හතර ඇලන් කී බෝල්ට් හතර ගලවන්නේ. ලේසි. එතකොට ඒ වැඩේ රයිට්. අපි චේන් එකේ නම් ගලවමු 1 by 1 ගයිඩ් එක. මෙතන ගයිඩ් තියෙනවා. ගයිඩ් එක ගලවමු. ඇජස්ටර්ස් ගලවන්න ඕන චේන් එක. ඒ ඔක්කොම අපි ගලවගමු. හිමිල රයිට්. අපි ඇජස්ට් එක ගලවමු. ඇඩ්ජස්ට් එක තව තියෙනවා පොඩි ඇඩ්ජස්ට් එකක්. පොඩි ගයිඩ් එකක් තියෙනවා මෙතන. එකක් ගලව ගන්න ඕන. ඒ ඔක්කොම ඇලන් කී තියෙන්නේ. ඇලන් කී ඔක්කොම බුරු කරගත්තම ලේසි ඒකට. මේ තියෙන එක තමයි චේන් එක. චේන් ගයිඩ් එකක් මේ තියෙන එක චේන් එකක්.
තුනක් තව ඇලන් එකක් ඇලන් කි එක 8 මිලිමීටර වගේ ඔව් මෙතනයි ගයිඩ් එක පතත්තිම ගයිඩ්ඩක මේ ගයිඩ් අත්තර ගලුව ගත්තන මේක මාක් එකක් නෑ මේක නිකන් ගයිඩ් වීල්යක් විදිහට තමයි මේක තියෙන්නේ right chain එක ගලවලි වරයි chain sprockets ටික ගලවලි වරයි අපිට තියෙන තව water pump එක විතරයි ගලවන්න right මේ තියෙන්නේ ඊනකට 10 mm bolt මේ ඔක්කොම ගලවන්න ඕන මේ 10 mm bolt ඔක්කොම ගලවන්න ඕන ගල්ලා water pump එකෙත් මේ allen keys ඒ ටික ඔක්කොම ගලවන්න ඕන ගල්ලා මේ තියෙනවා 10 bolt මේ ටික ගලවන්න ඕන water pump එකේ 10 bolt තියෙනවා ඒක ගලවන්න ඕන මේ වගේ මෙතන තියෙනවා වටේම 10 bolt තියෙනවා ඒව ටික ඔක්කොම ගලවලා මේ කව එක ගන්න ඕන right මම පෙන්වන්නම් ඒක කව එකක් කොහොමද කරන්න කියලා right ඔක්කොම 10 mm bolt එක ගලව ගත්තා oil pump එක ඊට පස්සේ තියෙන්නේ oil pump එකෙත් bolt ඔක්කොම ගලව ගත්තා මුත් මෙන්න මේ bolt එක ඔන්න 4 mm allen එක
ඔළුව රවුන් වුණා. ඉතින් මේක කොහොම හරි ගලව ගන්න ඕන. මොකද මේක ලොง බෝල්ට් එකක් ඒක තියෙනවා. මේ වගේම මෙන්න මෙතන මෙන්න මේ වෝටර් පම්ප් එකේ මෙන්න මෙතන බෝල්ට් එකක් තියෙනවා. මෙතන බෝල්ට් එකක් තියෙනවා. මෙතන බෝල්ට් එකක් තියෙනවා. මෙතන බෝල්ට් එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන මෙන්න මෙතනත් බෝල්ට් එකක් තියෙනවා. මේ තියෙන්නේ මේ බෝල්ට් එක. මේ තියෙන්නේ ලොง බෝල්ට් එක ඉතල තියෙන. ඒ වගේම මෙන්න මෙතනක් තියෙනවා. මෙන්න මෙතනක් මේ මෙතන වීල් එකක් තියෙනවා. මෙහෙම මේ අයිඩල් වීල් එකක් තියෙනවා මෙතන. මේකට පිටපස්සේ බිහයින්ඩ් තියෙනවා 10 mm බෝල්ට් 1 2 3 4 4 බෝල්ට්ස් තියෙනවා. ඉතින් ඒකත් ගලව ගන්න ඕන මතක් කරලා. ඒ වගේ මෙන්න මේ යට මෙතන බෝල්ට් එකක් තියෙනවා. මේ යට ඒකත් ගලව ගන්න ඕන. රයිට් අපිට පුළුවන් මේක විදින්න පුළුවන් ඩ්‍රිල්ලක් අරගෙන මේක විදින්න පුළුවන්. නැත්තම් මේකට හිමීට ෆ්ලැට් ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් කරපුවා කියලා හැම කරලා මේක කරොක් ගන්න පුළුවන්. රයිට් බලමු අපි ඒක කොහොම හරි ගලව ගමු. ගලවලා ඊට පස්සේ මේක ඔයිල් පම්ප් එක ගන්න ඕන. ඔයිල් පම්ප් එක අරගන්නා වගේම වෝටර් පම්ප් එකත් අපිට පණිතර වෝටර් පම්ප් එක නම් පස්සේ ගන්න පුළුවන්. නමුත් අපි ඔයිල් පම්ප් එක ඉස්සලා මේ යනේ ගලවගනිමු. මම අර ඉස්සලා පෙන්නුවා වගේ අමාරු මේ බෝල් තමයි ගලවන්න අමාරුම බෝල්ට් එක තමයි මෙන්න මේක. මෙන්න මේක ඔයිල් පම්ප් එකේ මේ තියෙන ඔයිල් පම්ප් එකේ කේස් එක අපිට ඒක ගලව ගන්න ඕන අනිවාර්යෙන්. මේ කවරේ ගලව ගන්නවා නම් ඉතින් මේ ඇලන් මේක 6 mm තියෙන්නේ. 6 mm එක හරි ඊසි රවුම් වෙනවා. ගලව ගන්න හරි අමාරු. ඉතින් එකක් රවුම් වුණා. ඉතින් එකම choice එක මෙන්න මේ වගේ ටූල් එකකට මෙන්න මේ වගේ grinder එකක් දාලා grind කරගන්න එක සහ මම පොඩ්ඩක් වෙනස් විදිහේදී කුත් කරා. මේ බලන්න මෙන්න මේ air pressure එකෙන් වැඩ කරන numeric එකෙන් වැඩ කරන කරගෙන drill bit එකක් කැපුවා. කපල කොට කරගත්තා. ඉතින් කොට කරපුවම මෙන්න මෙහෙම දාන්න පුළුවන්. දාලා විද ගන්න පුළුවන්. මට ඉතල රේඩියේටර් ඉතලනේ මං ගැලෙව්වේ. ඉතින් AC කන්ඩෙන්සර් ගලවන්න උනේත් නැහැ. ඉතින් නැතුව කරන්න බුණ නැත්නම් AC කන්ඩෙන්සර් ගලවන තාටියක් ඉඩේනවා. ඕනනම් පුළුවන් ඒකත් ගලවගෙනම වැඩේ කරන්න. නමුත් ලොකු ඩ්‍රිල් බිට් එකක් දාන්න බෑ. කපලා කරන්න ඕන. ඉතින් මේ බලන්න මේ තියන්නේ නැනේ. මම ඩ්‍රිල් කරා. මම ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතන. මේ පෙරද මේ හෙඩ් එක පොඩ්ඩක් ඉතින් එහා මෙහා වුණා. නමුත් මම හිතන්නේ ප්‍රශ්නයක් වෙයි කියලා. මේ කොලයක තව තියෙනවා. මේක තද කරන්න. ඉතින් කොලයකට තද කරලා ගන්න පුළුවන්. මොකද එතන මොකක් කරුණොත් ඔයිල් පම්ප් එකේ ප්‍රෙෂර් එක තමයි අඩු වෙන්නේ. ප්‍රෙෂර් එක අඩු වෙලා ඒ හරහා එන්ජිමට එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් රයිට් ඔන් හොම තමයි. දැන් මේක පුළුවන් අපිට නිකන් ගලව ගන්න. රයිට් බලමු ඊළඟ ස්ටෙප් එක. අතන ඊළඟ ස්ටෙප් එක කියන්නේ කව එක ගලව ගන්න තියෙන හිමීටි මීට කව එක. මේ පැත්තෙන් හිමීටි මීට අල්ලලා කව එක දැන් ගලව ගන්න තියෙන ඕල්මෝස්ට් ඔක්කොම ගල් ඉවරයි. පේනන කොහොමද කව එක ගැලවෙන්නේ කියලා. රයිට් හිමීට මෙන්න මේ ඇන්ගල් හිමීට දාලා මම ගන්නද. රයිට් ඔන්න කිසි ප්‍රශ්න නැතු වෙනවා. හරි මේ තියෙන්නේ පිටපස්ස ප්ලේට් එකේ පිටපස්ස මෙන්න ඕරින් එකක් තියෙනවා. අත්‍රම ඕරින් මේක මෙල්ට්ලා. මේක රබ එකක් නෙමෙයි. මේක මෙල්ට්ලා. ඉතින් මේව තමයි කියන්නේ ස්පෙෂලිම මේ තියෙන්නේ. මේ තියෙන්නේ මෙන්න මේක ඔයිල් ප්‍රෙෂර් ලයින් එකක්. මේක ප්‍රෙෂර් ලයින් එකක්. මෙන්න මෙතනින් තමයි යන්නේ. තව මෙතන ඕරින් තියෙනවා. මෙතන ඕරින් එකක් තියෙනවා.
මෙතන මෙතන ඔරින්යක් තියෙනවා මේ ඔක්කොම ඔරින් තියෙනවා මෙතන ඔරින්යක් තියෙනවා මෙතන ඔරින් තුනක් තියෙනවා මෙතන ඔරින්යක් තියෙනවා මෙතන ඔරින්යක් තියෙනවා right ඔක්කොම rubber rings right මෙතනත් තියෙනවා rubber ring එක ඉතින් leak උනේ මෙන්න මෙතනින් මේ මේ rubber ring එකෙන් තමයි leak උනේ මෙතනින් තමයි හොඳට අපිට පෙවුනේ and මෙතනින් තමයි මේ දෙකෙන් තමයි oil pressure එක ඉතින් ඇත්තටම තැල්ලා ඒක ඇත්තටම තැල්ලා right ඔන්න ඕක තමයි ඔහොම තමයි අපි බැකින් ප්ලේට් එක ගලවගන්නේ අප බලමු ඊළඟට බැකින් ප්ලේට් එක ගලවලා ඊළඟට කොහොමද අපි මම මේක ජෙනුවින් ඕරින්ස් ඕඩර් කරා ජෙනුවින් ඕරින්ස් වෝටර් පම්ප් and රබර් සිලිකන්ට එක ඕඩර් කරගන්නත් ඕන ඒවා ටික ඕඩර් කරා ඒක ඔන් ද වේ සුබරු ඩීලගෙන් ඉතින් ඒ ටික ඕඩර් කරලා අපි ආපුවම අප බලමු කොහොමද ඒක හයි කරගන්නේ කියලා අපි ගලවුවා වගේම තමයි ස්ටෙප් බයි ස්ටෙප් හයි කරගන්නේ නමුත් මම ඔයගලන්ට පෙන්නන්නම් වීඩියෝ එකකින් කොහොමද අපි ඒක ලස්සන්ට ප්ලේස් කරගන්නේ කියලා ඉතින් මේක තමයි මේකින් ප්ලේට් එක මෙතන පිටපස්ස තමයි ඉස්සරහා මේ තමයි පාර්ට්ස් ටික චේන් එක ගලවපු මේ තමයි පාර්ට්ස් ටික ඒ වගේම මෙතන තියෙනවා ටයිමින් චේන් කව එක මේකත් අපිට මේක හැබැයි හොඳට සුද්ධ කරගන්න ඕන දැන් ඊළඟ ප්‍රොසෙස් එක මගේ සුද්ධ කර ක්ලීන් කරගන්න එක සහ මෙතන තියෙනවා ක්‍රෑන්ක් සීල් එක ඒක අපි ගහන්න ඕන රයිට් අප බලමු ඊළඟ වීඩියෝ එක කොහොමද මේක හයි කරන්න කියලා